යම යම. මේක අලියා බහිනා වගේ බලපන්කෝ. මේ කට්ටිය වැඩි වගේ නැද්ද? කඩන් වැටේ වගේ. වෙනා ගොබ්බෙයා. බයා ගාතකා බයා. හරි හරි. හරි හරි. හායි යාළුවනේ, අද අපිට පොඩි විපතක් වුණා. අපේ තිබ්බ ගේ කඩන් වැටුණා. අපි සෙට් එකම නැගලා හිටියේ මේක උඩ. අද අපි හදන්න යන්නේ එළවලු රොටි අලුත් වීඩියෝ එකක්. අපි ලිප පත්තු කරලා නම් අල තම්බන්න දාලා තියෙන්නේ. අපේ සබ්ස්ක්‍රයිබර්ස් 200ට ළඟයි. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා කරලා, ලයික් කරලා, අපිට සබ් එකක් දෙන්න. මං දන්නේ නෑ. මූ හදනවා. අලුත් ඉන්දියාවේ අලුත් කන්න චෙෆ්. බොන්න හොඳ. මූ තමයි එළවලු රොටි චෙෆ්. ගනීපා. අලුත් දෙක පුන්නා. කනිෂ්ක අයියා. දරු පුත දැන්. දා දා මේකට දා. අලු ඉතින් පිපුරට වැඩි වෙන්නේ නෑ. මූ කැරට් යකෝ පුත්තලම නෙවෙයි. මූ කැරට් කපනවා. යකෝ පුත්තලම කන්න බෑ ඔච්චර. මේක ලුණු දාන්න හැන්ද මොර. ඕ දැන් මේකට හැන්ද. නෑ මූ දන්නේ නෑනේ මූ දන්නේ. ඒ කියන්නේ අයිනෙන් දෙන්නවා. නෑ දෙන්න එපා. ඉන්න. නෑ නෑ දුන්නු නෑ ඔච්චර දුන්නේ නෑ කියලා කොහොමද? දුන්න දෙන්න එපා. අයියා මොනවා සහතික ඇත්ත? සහතික ඇත්ත නේ. උඹලට අහ දෙන්න හදන්නේ. ඔක චූට් කළා බං. කමක් නෑ අපි දෙක කන්න. නෑ අපි නේ කන්නේ. චූටියාගේ වද නෙවෙයි ඔය. ඔය දැන් කියන. අපි වර්ණය පොල් දෙමිත් නෑ මම මේක දීලා පුරවන් ඉන්න. ඉස් දෙම්මද? ඔව් බං. මම ටිකක් ඉස් තව මුලින්ම දෙන්න. මට තියන්න බෑ. අල්ලගන්න. ඒ වතුර චූට්ටක් ඕනේ බං. කොහොම? ගෙන ඔක බොන්න එපා. පුරවන් එන්න යන්න. ඇති ඇති ඇති. ඔව් මට උගුරක් දියමු. පුරවන් අරගෙන එන්න. ආයෙ අල්ලගෙන ගියා. මට දීපන් මං පුරවන් එන්නේ මං. ඔව් තෙල් මදි බං. මං දැන් මේ ලැප් එක තෙල් බෝතලේ කෑම මිරිස් ඔක්කොම ටික දැම්මද බං? ඉතින් බං. ඔව් භාගයක් දාන්න එපා. ගම් මිරිස් එහෙම කොච්චර තිබ්බද බං? පරිස්සම් ගන්න ඕනේ. ඕ නැද්ද? හැඳි ගහ. ඕ නැද්ද? ඕක හැඳි ගහ බං. රහයිද? ලුණු ඇතිනේ? සැමන් කෑලි කෑලි වලට කඩහන්. තව ප්‍රශ්නයක් තියෙනවා. ගෙනාව බං අර දෙන්න. ඒක අඹරා නෙමෙයි. යකෝ. ඒත් එහෙම යන්නේ නෑ බං. අඹරන්නේ. ඒක ඉතින් අඹරා. දැන් නම් මදි බං මේවා. මේවා කැරි කැරි මොකද කියන්නේ? මේ මේ නැත්නම් උඹ ඒක අරගෙන ඉතින් දානවා කියලා කොහොමද? අර ගෙඩිය පිටින් දාන්න. අල ගෙඩිය පිටින් තම්බා. අර ගෙඩිය පිටින් දාන්න. ඔව් කොට වලට කපන්. ආ සුද්ධ කරලා ගියපු එකා කවුද? කපලා මේ ඔබ බලන්න ඕනේ. නෑ උඹලා නෑ උඹ ඕක අතලේ ඔක කයින් නැද්ද? දැන් තෝ අත හෝදගෙන නෑ අතලේ ඔක කාලා ලේ කාලා ආ කාලා. කපර කරන්න. මෙතන මධ්‍යහන් තමයි වැඩ. ආ යකෝ ඔහොම දාන්න එපා බං. නෑ ගෙඩිය එක නෑ. ආ මේක හෝදා. මේකත් හෝදපන්. දැන් උඹ හෝදන වතුර ටික මේකට දාපන් කොල්ලන්. මේ වාසිත කපන්න. අල සේදීමේ තරඟේ. අප පුලිලි. මෙයා තමයි වැඩ, මම තමයි රැපර්. සිරාවට. හොඳට චප්ප කරලා පොඩි කරලා මගේ අතට පොඩ්ඩක් වතුර ටිකක් දාපන්. මරක් වතුර ඉන්න මම මෙහෙම ඉන්නේ. අනේ කන්න බිලා මදි. මං රෙස් කළේ. දීපන්. ඔක මෙහෙම. කෝ ඒක නෙමෙයි වහන හරක. හලා තියහලා දැන් හලනවා උඹලා දැන් මොකද නෑ. ගින්දර පොඩ වැඩි කියලා තේරෙන්නේ නැද්ද? වැඩි නෑ හොඳයි බං. පිච්චෙන්නේ නෑ. ඉතින් මේක සුසු යකෝ. කොඩු යකෝ. අම්මට ඔළුව දුවන්න තමයි තියෙන්නේ. ඔය වීඩියෝ කරනවා. මේක දාන්න යන්න. ඇහුවද? ඔය ඉතින් ඕකට දාන්න උඹ. ඔය ඕකේ මේක දා ඕකට තමයි දාන්නේ. ඊට පස්සේ හොඳට ගලවම් කරන් අනිත් පැත්තට හැබැයි. දැන් තව බිත්තර නම් තියෙනවා මදි නොකියන්න. නෑ නෑ නෑ. යකෝ දේවල් නෙමෙයි ඔක. මිනිහ හස්ත පොළවෙන් නගිනි එක මధు මා උඹ ඕක අත ගනි. උඹ හැන්දෙන් දිය ගන්න ඕනේ නෑ මේ හැන්ද මේ අනේ පීය ගනින්කෝ. ඉතින් බං හැන්දෙන් දිය ගන්න. ඔක හොදන් හරි. ඔක දැන් රොටි ම ගන්න බෑ. ඔව් බං. ඔක කනවා යාළුවනේ. නෑ මං රොටි අනන්න යා යා. අනන්න. ආ මට අමතක වුණා නේ ගුලි වෙන් කරේ. ඒ දැන් ගුලි වෙන් කරන්න. ආ තෙල් තෙල් ඒ කරි එක සෙට්. මට නම් සෙට් වගේ. බලන්න ලුණු ඇතිද කියලා. අබලු දියම් බං. ඇති ඇති ඔච්චර ගන්න එපා. යකෝ ඕකට අබලු තෙල් බලන්න. දාපන්. හැමතැනම. බෑ බෑ. ආ ඒ ගානට ඕනේ බං. ඔව් බෑ. ලෝක ලෝක. චූටි බලන්න. නෑ මොන ඕනේ. සැරයි බං. කොහෙද කොහෙද අර? මට මට නම් මිස් කළා හැබැයි. දැන් මොහොමද මේ කරන්නේ? මොකද ඒක ඒක පොඩ්ඩක් තිකොන හරි කරාම බං. බෙට්ටක් බාලා වගේ. බට්ටක් බේලා වගේ. නේ මොකද ඉන්න බෑ බං. කමක් නෑ බං මොකක් හරි හැඩයක් අම්බා. චූටි අලුන් අරක දුන්නාම අරන් අපිනේ කන්නේ. අපිනේ කන්නේ. ගිහින් අරන් චූටි අපි දාන්න. මේ සැටක්. මේ මේ සෙට් එක ගන්න මොකටද අපි මේ දෙන්නේ? පොඩිට. තියපන් ආන් අතන. ආන් ඒක හොඳයි. ආන් ඒක හොඳයි. දැන් බලයන්. ඒක හොඳයි. ගල්ලනේ ගඟක. ඒ අර මල ඔයාලා හදන්න හදලා බලන්න හදලා හිටන් අපිට කමෙන්ට් කරන්න. මාගරින් පැකට් එක දීලා හරියන්නේ නෑ නේ මේකට දැම්මේ නෑ නේ මාගරින්. ඔව් මේකට දාන්න තියන්න ඕනේ. අර තෙල් ටික ගනින් ඔක්කොම. තෙල් නෑ බං. තියනවා ගනින්. දීපන්කෝ. ඔය දෙන්න උන් කණ්ඩා ගන්න නෑ දෙන්න බෑ. මට මග නෑ දෙන්න. ඇයි එපා උන්ට? චුට්ටක් දාන්න. කවුද හිතුවේ එහෙම දෙයක් එයි කියලා? ඒක ඒක කරන හાર્ට් ඇටැක් හැදෙනවා බං. අනිත් ඒ තියෙනවා. අරක හොඳට දැන් යන ගමන් කාලක් දන්නේ නෑ මේ. අපේ අම්මා පොඩ්ඩක් දිහා. අපි කණ්ඩා යන්නේ යාළුවනේ. චූටි කියන්නේ ඕනේ. ඒකත් දැන් බලන්න. යකෝ ඒක චූටි යන. එතකොට තුනක් දුන්නා. බාහිර කනවා, මුදුරක් කනවා, සදෙව් කනවා, මధుසන් කනවා, මත්. රහයි. සදෙව්. ගිරෝ. බාහිරයි. ආයි. අපි එහෙනම් යනවා ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබර්ස් 200ට යන්න උදව් කරන්න. නේ බං? ආ 1000 1000. කමක් නෑ ඉස්සෙල්ලා පොඩි මේකෙන් පටන් ගමු. පොඩි එකෙන් අපි පටන් ගන්න නෑ. ආ. සදෙව් ලොකු එකෙන් පටන් ගන්නෙ. බයි. අපි එහෙනම් යනවා.